ආයිබෝන් කියලා ඔයාලා සෑම දෙනාම ඊග්‍රාෆ් සබ් channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. මම අද Windows 11 ISO ෆයිල් එක පාවිච්චි කරලා USB bootable device එකක් හදාගන්න විදිය ඔයාලට කියලා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. operating system එකක් අපිට සාමාන්‍ය application එකක් වගේ install කරන්න බෑ. ඒක නිසා ඒකට අනුගමනය කරන්න ඕනි පියවරයන් කීපයක් තියෙනවා. අපි බලමු ඒ මොනවාද කියලා. පළමුවෙන්ම අපිට ඕන වෙනවා 8GB වත් තවම storage එකක් තියෙන USB pen එකක්. මතක ඇතුව මේකේ තියෙන ෆයිල් ටික ඔයා වෙන කොහෙට හරි සේව් කරලා තියාගන්න. මොකද මේක අපි පෙන් එක ෆෝමැට් කරලා තමයි මේ වැඩේට අපි ගන්නෙ. දෙවෙනුව අපිට ඕන වෙනවා RUFUS කියන bootable disk හදන app එක. තුන්වෙනුව අපිට ඕන වෙනවා operating system එක තියෙන ෆයිල් එක. එහෙම නැත්නම් මේ ISO ෆයිල් එක. ඉතින් Windows 11 විතරක් නෙමෙයි ඔයාලට Windows 7, 8, 10 වගේ ඕනම Windows OS එකකුත් ඒ වගේම Linux, Mac වගේ OS උත් මෙන්න මේ ආකාරයටම තමයි ඔයාලට USB bootable disk එකක් කරා install කරනවා නම් කරන්නේ. ඉතින් පළමුවෙන්ම ඔයාලගේ USB disk එක bootable විදිහට හදා ගන්න ඕනි. මේකට තමයි අපි RUFUS කියන software එක පාවිච්චි කරන්නේ. එතකොට මේ bootable විදිහට හදාගත්ත මේ pen එකෙන් අපිට පුළුවන් වෙනවා Windows 11 එහෙම නැත්නම් ඔයාලගේ OS එක install කරන setup එකට යන්න. ඉතින් මේ setup එකෙන් කරන්නේ OS එකේ files එයාලට on වෙන්න පුළුවන් වෙන විදිහට අපේ කම්පියුටරේ hard disk එකට copy කරන එක. ඉතින් පළමුවෙන්ම ඔයා කරන්න ඕනි RUFUS කියන මෙන්න මේ software එක ගන්න එක download කරගන්න එක. ඉතින් මේකට මෙන්න මේ link එකට යන්න. මේක වීඩියෝ එකේ description එකේ දාන්නම්. මෙන්න මේක තමයි අපි ගන්න යන software එක. එතනින් download කරගන්න. හරි. මේ තියෙන්නේ අපි download කරගත්ත RUFUS setup එක. දෙවෙනුව ඔයා කරන්න ඕනි ISO ෆයිල් එක download කරගන්න එක. ඒක download කරගන්න මම අර වීඩියෝ එකේ description එකේ දාලා ඇති ඒ link එකට ගිහිල්ලා ඒ ෆයිල් එක download කරගන්න. ඉතින් download කරගත්තට පස්සේ මේ තමයි ඔයාලගේ OS එක තියෙන ISO ෆයිල් එක. දැන් අපිට අවශ්‍ය වෙන ෆයිල් ඔක්කොම අපි අරන් ඉවරයි. අපි දැන් මේ RUFUS කියන software එක open කරගමු. ඉතින් මේ විදිහට තමයි ඔයාලා මේ app එක open කරගත්තට පස්සේ වෙන්නන්නේ. ඔයාලා දැනටමත් ඔයාලගේ PC එකට USB pen එක connect කරන්න නැත්නම් දැන් connect කරගන්න. ඊට පස්සේ connect කරගත්තට පස්සේ ඔයාලට මෙතන පෙන්නයි ඔයාගේ pen එක. ඊට පස්සේ මෙතනින් එක select කරගන්න. මෙතනදී කරන්නේ අපේ ISO ෆයිල් එක අපි search කරලා දෙන එක. මෙතනදී ඔයා කරන්න ඕනි select කියන එක click කරලා අපේ OS එක තියෙන තැනට යන්න ඕනි. මේ තියෙන්නේ අපේ Windows 11 එකේ ISO ෆයිල් එක. මේක මම මෙතනින් ඕපන් කරගන්නම්. ඕපන් වුණායින් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මෙතන ඒ ISO ෆයිල් එක select කරලා මෙතනින් පෙන්නයි. මෙතනින් මේක standard installation එකම තියන්න. partition scheme එක තෝරගන්න විදිහ මම ඔයාලට කියන්නම්. මෙතනදී ඔයාලා කරන්න ඕනේ start එක right click කරලා disk management වලට යන්න. disk management වලට ගියාට පස්සේ ඔයාලට මේ පෙන්නයි මෙතන connect කරලා තියෙන hard disk මොනවාද කියලා. මම මගේගේ hard disk basically hard disk දෙකක් තියෙනවා මෙතන disk 0 disk 1 කියලා. එතකොට මම මගේ PC එකට connect කරලා තියෙනවා තමයි මෙතන පෙන්නන්නේ. ඔයාලා මෙතනදී කරන්න ඕනේ ඔයාලා connect වෙන disk එකට යන්න ඕනේ. disk එකට ගිහිල්ලා right click කරන්න ඕනේ. right click කරාට පස්සේ ඒකේ එයාගේ properties යන එක. properties ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිය මෙතන tabs ටිකක් පෙන්නනවා. ගත්ත hard disk එකේ properties තමයි පෙන්නන්නේ. මෙතන තියන්න volumes වලට ඔයාලට ගිහිල්ලා බලන්න මෙන්න මේ කියන partition style එක මොකක්ද කියලා. මෙතනදී ඔයාලා දීලා තියෙන්නේ MBR partition style එක. එතකොට මෙන්න මේකම තමයි ඔයා දෙන්න ඕනි මෙන්න මෙතෙන්ට. එහෙම නොදුන්නොත් ඔයාලට වෙන්නේ මෙන්න මේ error එක ඔයාලට වෙන්නයි. එතකොට මේක නම් මේ Windows 10 වල දින error එකක්. මේ error එක ආවොත් එහෙම ඔයා කරන්න ඕනි ආයෙත් pen එක bootable කරන්න ඕනි. මෙන්න මේ partition scheme එක වෙනස් කළා. එතකොට මෙතනින් ඒක බලාගත්තා අපි MBR වලට set කරගත්තා. දැන් අපි යන් ඉතිරි ටිකට කොහොමද කරන්නේ කියලා මේ ටික මේ විදිහටම තියන්න. ඔයාගේ format option මෙන්න මේක තමයි ඔයාගේ ෆයිල් එකේ pen එකේ නම වෙන්නේ. මම මේක ආයෙ නැවත rename කරගන්නම්. මෙන්න මේ විදිහට NTFS කියලා තියන්න. ඊට පස්සේ ඔයා මේ ටික හදලා ඉවර නම් start කරන්න. start කරන් දුන්නාට පස්සේ මෙතනදී ඔයාලට warning එකක් එනවා. මේ pen එකේ තියෙන ඔක්කොම දත්ත නැති වෙලා යනවා කියලා.
මොකද මේක ෆෝමැට් කරන්න යන්නේ. ෆෝමැට් කළා තමයි අපේ OS එකේ setup එක දාන්නේ මේකට. ඒකට ඕකේ කියලා දෙන්න. ඉතින් ඊට පස්සේ අපි දුන්න OS එකේ ෆයිල් එකකින් අපේ පෙන් එකට ෆයිල් ස්ටික් කොපි කරගන්න ගනි. මෙන්න මේ විදිහට. මේක ස්ටාර්ට් වුණාට පස්සේ ඔයා මෙතනින් කැන්සල් කරන්න යන්න එපා. මොකද පෙන් එක වැඩ කරන්න යන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට ඒක කම්ප්ලීට් වුණා. මෙතනදී මට ගිහිලා තියෙනවා විනාඩි 14කුත් තප්පර 24ක්. ඉතින් අපි යන් පෙන් එකට මොනවද ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ කියලා බලන්න. මෙන්න මේ විදිහට තමයි ඒකේ ෆයිල්ස් කොපි වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙනකොට පෙන් එක bootable device එකක් විදිහට හදාගෙන ඉවරයි. ඔයාලගේ කම්පියුටරේ boot menu එකට ගිහිල්ලා පෙන් එකෙන් boot කරන්න පුළුවන් දැන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි යාළුවනේ RUFUS කරහා අපිට USB bootable device එකක් හදාගන්නේ. එහෙම නැත්නම් USB පෙන් එකක් හදාගන්නේ. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ ක්ලාස් channel එකත් එක්ක එකතු වුණාට. ඔයාලට මේ පිළිබඳව ගැටලු තියෙනවා නම් පහල කමෙන්ට් කරන් යන්න. ඒ වගේම යෝජනා චෝදනා තියෙනවා නම් ඒවත් පහල කමෙන්ට් කරන් යන්න කියලා ඉල්ලා සිටිනවා. සුබ දවසක් කියලා ඔයාලට ප්‍රාර්ථනා කරමි. මම මේ වීඩියෝ එක මෙතනින් සමාප්ත කරනවා.